Hello everyone. දැන් අපි මෑතකදී ඉඳලා CSR program එකක් corporate social responsibility program එකක් හඳුන්වලා දීලා තිනවා. ඒකේ අපි කරන්නේ දියවැඩියාව මේ රෝග ලක්ෂණ මතුවෙන්න ඉස්සෙල්ලා pre diabetes කියන අවධියේදී insulin resistance අන්නේ ඒ stage එකේදී අපි ලංකාවේ screening program එකක් introduce කරන්න තීරණය කළා තියෙනවා. ඒ කරන්නේ අපේ CSR program එක හැටියට දැන් ඔයගොල්ලෝ දන්නවා keshatransplant ආයතන තමයි ලංකාවේ එක සිටවන අංක 1 ආයතනය. අපි කරන්නේ තුර්කියේ Sapphire කියලා ක්‍රමයක්. ඒකෙන් ඉතා ඝනකමට අලංකාරව කෙස් කලඹ වයත් ගන්න පුළුවන්. ඒක පිරිමි ගැහණු එහෙම ભેදයක් නැහැ. ඕන කෙනෙකුට ඇවිල්ලා කෙස් අඩුවක් තියෙනවා නම් ආයෙත් කෙස් කලඹ තිබුණු විදියට අලංකාරව ගන්න පුළුවන්. ඒක ස්ථිර වැවෙන කෙස් කලඹක් වෙනවා. ඉතින් අපි කරන්නේ Sapphire තාක්ෂණය. දැන් අපේ CSR program අපි කරන්නේ screening program එකක්. ඒ කියන්නේ ලංකාව ඇතුළත දියවැඩියා රෝග ලක්ෂණ මතුවෙන්න ඉස්සලා අපි අතරම නොමිලේ කාටත් medical exam එකක් තියලා testing අවශ්‍ය test එක කරලා ඒක දියවැඩියාව එන එක නවත්තන්න වළක්වන්න අපි ක්‍රියාමාර්ග ගන්නවා. ඉතින් ඕන කෙනෙකුට ඇවිල්ලා දැන් මේ අපේ මේ සේවාව ලබා ගන්න පුළුවන්. ඔගොල්ලෝ තියන්නේ දිනයක් වෙන් කරගෙන එන්න. අපේ මෙඩිකල් ටීම් එකේ ඉන්නවා ඔයගොල්ලන්ට සහාය වෙන්න. අතරම දැන් අපි ඇයි මේ දියවැඩියාව ගැන මෙතන CSR ප්‍රෝග්‍රෑම් එක කරන්න හේතුව දියවැඩියාව විශේෂයෙන් මේ type 2 diabetes. අතරම ඉතා භයානක ලෙඩක්. ඒකේ ඵල විපාක එන්නේ ඉතා හැමින්. ඒ කියන්නේ කාලයක් තිස්සේ තමයි ඒක වෙන්නේ. ඒක වෙන්නේ සීනි ප්‍රමාණය. ඒක කවුරුත් දන්නවා සීනි ප්‍රමාණය වැඩි වීමක් තමයි කියලා. හැබැයි විශේෂයෙන් මෙතන සීනි ප්‍රමාණය වැඩි වුණාම හෘද වාහිනී රෝග, ස්නායු රෝග, අක්මාවේ ආක්‍රමණය වීම. ඉතින් ඒ කියන්නේ ලොකු ලෙඩ ගොඩක් එන්න පුළුවන්. as well as retinopathies. ඉතින් ඒ කියන්නේ අපේ අතරම නොපෙනී යෑම තරම් ප්‍රශ්න එන්න පුළුවන් කාලයක් තිස්සේ. ඉතින් ඒ ප්‍රශ්න සේරම වළක්වන්න පුළුවන් දියවැඩියාවට නිසි ආකාරව ට්‍රීට්මන්ට් ගන්නවා නම්. හැබැයි වෙලා තියෙන්නේ ඉතින් අර හැමින් මේක මතුවෙන හින්දා හුඟ දෙනෙකුට මේක උග්‍ර වෙනකන් ඒගොල්ලෝ දන්නේ නැහැ දියවැඩියාව තියෙනවා කියලා. දැන් විශේෂයෙන්ම මෙතන මූලික සලකුණක් වෙන්නේ තරබාරුකම. ඉතින් ඒ කියන්නේ ඇඟ තරබාරු නම් හුඟක් තරබාරු වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය BMI එකට වැඩිය යම් ප්‍රමාණයක් වැඩි වුණාට පස්සේ මේ ඩයබටිස් එක type 2 ඩයබටිස් එක මතුවෙන්න පුළුවන්. ඉතින් ටිකක් තරබාරුකමක් තියෙනවා නම් සහ කෑම අඩු කිරීමෙන් ඒ තරබාරුකම වෙනස් වෙන්නේ නැත්නම් ව්‍යායාම කිරීමෙන් තරබාරුකම වෙනස් වෙන්නේ නැත්නම් මෙතන type 2 ඩයබටිස් හැදෙමින් තියෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඉක්මනටම ඇක්ෂන් එකක් ගන්න එක තමයි අතරම හොඳම දේ. ඉතින් ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ අපේ ක්ලිනික් එකට ඇවිල්ලා අපේ මෙඩිකල් ටීම් එකෙන් උපදෙස් ගන්න. අපි දින 6ම ඉන්නවා, සතිය දින 6ක් ඉන්නවා. ඉතින් ඕන වෙලාවක අමතලා උපදෙස් ගන්න 076 99 65 660 074 360 0671